ඉතින් අපේ channel එකේ ගොඩක්ම ඉන්නේ වීඩියෝ එඩිටර්ස්ලා. ඉතින් එඩිටර් කෙනෙක් විදිහට ඔයාලා දන්න කාරණාවක් තමයි අපිට background music. එහෙමත් නැත්නම් අපේ creations වලට audio අත්‍යවශ්‍ය කාරණාවක්. මේ විදිහට ඔයාලට audio අවශ්‍ය වෙන්නේ සමහර වෙලාවට trail එකකට වෙන්න පුළුවන්, social media content වලට, එහෙමත් නැත්නම් wedding videography වලට වෙන්න පුළුවන්. ඉතින් මේ ඕනම කාරණයකට ඔයාලට music හොයද්දි මුහුණ දෙන්න වෙන ප්‍රශ්නයක් තමයි copyright issue එක. ඉතින් අද මම කතා කරන platform එකකින් ඔයාලට හැකියාව තියෙනවා ඉතාමත් අඩු මුදලකට subscription එකක් අරගෙන license එක්කම ඔයාලට අවශ්‍ය කරන ඕනම විදිහේ background music එකක් access කරන්න. ඉතින් කතා කරමු මේ ගැන. You are watching CREATIVEARTLK. මේ විදිහට copyright නැතුව license එක්කම අපිට audio ගන්න පුළුවන් platform එකේ නම තමයි 500audio.com. මේ platform එකෙන් අපිට හැකියාව තියෙනවා අපි අවශ්‍ය කරන ඕනම music එකක් browse කරන්න. 500 audio platform එකට ආවට පස්සේ ඔයාට මේ විදිහේ page එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට කිසිසේත්ම වද වෙන්න දෙයක් නැහැ. මේ විදිහට scroll down කරාට පස්සේ ඔයාට අවශ්‍ය කරන ගොඩක් දේවල් හොයා ගන්න පුළුවන්. ඉතින් ඊට එහා ගිහිල්ලා ඔයාට background music විතරක්ම අවශ්‍ය නම් ඔයාට පුළුවන් මෙන්න මේ section එකට ඇවිල්ලා music කියන category එක select කරන්න. ඒ වගේම තමයි sound effects ඕන නම් මෙතන sound effects කියන category එක select කරන්න පුළුවන්. මම යනවා මෙතන music කියන category එකට. music කියන category එක select කරාම ඔයාට මේ විදිහේ සෑහෙන විශාල library එකක් බලා ගන්න පුළුවන්. ඊට අමතරව වම් අත පැත්තට ආවට පස්සේ අපිට අවශ්‍ය කරන mode එකට ඒ වගේම genre එකට theme එකට මේ විදිහට කැමති category එකක් select කරගන්නත් පුළුවන්. මම මෙතන example එකකට mode කියන එක තෝරනවා. mode එක select කරාට පස්සේ ඔයාට ඒක ඇතුලේ ගොඩක් categories බලා ගන්න පුළුවන්. example එකක් විදිහට happy, romantic, relaxing, tease, epic මේ වගේ ගොඩක් තියෙනවා. මම මෙතන tease කියන එක select කරනවා. ඔයාට අවශ්‍ය කරන එකට tick එක දැම්මට පස්සේ ඒකට අදාළව මෙතන music library එක වෙනස් වෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාට මේ track එකක් සරලවම මෙන්න මේ විදිහට select කරලා play කරලා බලන්න පුළුවන්. අපි බලමු මේක play කරලා. wow, මෙන්න මේ විදිහට ඔයාට ගොඩක් music බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාට track එකක් download කරගන්න අවශ්‍ය නම් ඔයා select කරගත්ත track එක ඉස්සරහින් මෙන්න මේ විදිහට download icon එක බලා ගන්න පුළුවන්. ඒ වගේම අපි හිතමු client කෙනෙක්ට මේ track එක යවලා confirmation එක ගන්න ඕනේ කියලා. ඔයාට පුළුවන් මෙතන copy link කියන එක select කරලා ඒ අදාළ client link එක select කරන්න. ඒ වගේම අපිට මේ music එක favorite කියන section එකට add කරගන්න පුළුවන්. තවත් අපිට පුළුවන් මෙන්න මෙතන similar music කියන එක select කරලා ඔයා මේ play කරලා බලපු music එකට සමාන තවත් music මොනවාද තියෙන්නේ කියලා search කරගන්න. example එකක් විදිහට මම මෙතන select කරනවා similar music කියන එක. එතකොට ඔයාට මේ විදිහේ page එකකින් ඒකට සමාන music බලා ගන්න පුළුවන්. මෙතන more track select කරාට පස්සේ මෙතන library එක තවත් expand වෙනවා බලා ගන්න පුළුවන්. හරි, මේ විදිහට ඔයාට අවශ්‍ය ඕනම category එකකින් ඔයාගේ taste එකට match වෙන ඕනම music එකක් මෙතනින් හොයාගන්න පුළුවන්. මම යනවා දැන් sound effects කියන එකට. sound effects කියන එකට ගියාට පස්සේ කලින් වගේම තමයි වම් අත පැත්ත section එකේ categorize කරලා තියෙනවා human, ambience, essentials, daily life මේ විදිහට ගොඩක් දේවල් තියෙනවා. මම මෙතන story telling කියන එක select කරනවා. 500 audio. 500 audio.
ඔයාට දැන් තේරෙනවා ඇති විශේෂයෙන්ම social media content ඒ වගේම shorts films වගේ හදනවා නම් fade in video edit කරනවා නම් මේවට අවශ්‍ය කරන background music විතරක් නෙමෙයි ඔයාට sound effects පවා මේකෙන් හොයාගන්න පුළුවන්. ඒ වගේම තමයි 500 audio platform එකේ basic package එක ඔයාලට purchase කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් subscription එක ගන්න පුළුවන් $6ක් වගේ මුදලකට. මේ subscription එක ඇතුලේ ඔයාට හැකියාව තියෙනවා ඔයාලගේ personal වැඩවලට මේ audios use කරන්න. එතනදී ඔයාගේ YouTube creations වලට, social media creations වලට, vlogging වලට, live streaming වලට මේ ඕනම දෙයකට මේ music පාවිච්චි කරන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි මෙතන තියෙන ඕනම subscription එකක් purchase කරද්දී ඔයාලට හැකියාව තියෙනවා 140ක discount එකක් කරගන්න. ඒකට කරන්න තියෙන්නේ CLK20 කියන coupon code එක add කරන්න. එතකොට ඔයාට 140ක් discount එක ගන්න පුළුවන්. example එකක් විදියට අපි personal subscription එක ගත්තොත් ඔයා අවුරුද්දකට මේක අරගන්නවා නම් මාසෙකට $6ක් වගේ වෙන්නේ. ඔයා මේ subscription එක select කරලා CLK20 කියන coupon code එක add කරාට පස්සේ ඔයාට අවුරුද්දටම ගෙවන්න තියෙන්නේ $42.48ක් වගේ මුදලක්. මෙතනදී මාසෙකට වැටෙන්නේ $3ක් වගේ. ඉතින් $3කට ඔයාට unlimited music access කරන්න පුළුවන් කියන්නේ මම හිතනවා ඒක ලොකු chance එකක් කියලා. අපි බලමු මේකේ තියෙන අනිත් subscriptions මොනවාද කියලා. මම යනවා මෙතන pricing කියන tab එකට. මම කතා කරේ මුලින්ම personal කියන එක ගැන. ඉතින් business කියන එක යටතේ ඔයාට බලා ගන්න පුළුවන්. personal එකට අපිට දුන්න features ටික ඒ විදිහටම හම්බ වෙනවා. ඊට අමතරව මෙතන audio books වලට ඒ වගේම online advertisement වලට client work වලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයා සාමාන්‍යයෙන් personal use කරනවා නම් මේක හොඳටම ප්‍රමාණවත්. ඔයාගේ social media වැඩවලට, vlogging වලට, YouTube වැඩවලට, live streaming වලට ගොඩක්ම set වෙනවා. ඒ වගේම client කෙනෙක්ට ඔයා මොකක් හරි project එකක් කරනවා නම් ඔයාට මෙන්න මේ subscription එක ගන්න වෙනවා. එතකොට තමයි ඔයාට හරිම license එක හම්බ වෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් client කෙනෙක්ගේ වැඩක් කරනවා කියන්නේ මම හිතන්නේ මෙතන $10 subscription එක ගැටලුවක් නැහැ. ඒක recover කරගන්න පුළුවන් ඔයා ගොඩක් වැඩ කරනවා නම්. ඒ වගේම තමයි මෙතන ඊළඟ subscription එක අපිට බලා ගන්න පුළුවන් enterprise කියලා තියෙනවා. ඉතින් මෙතනදී additionally අපිට add වෙන්නේ in-store music තියෙනවා. ඒ වගේම TV shows and TV ads වලට අපිට මේ subscription එකේ තියෙන music license එක පාවිච්චි කරන්න පුළුවන්. මෙතන last subscription එක බලා ගන්න පුළුවන් වෙන්නේ Enterprise Pro කියන එක. මේකෙදි අපිට add වෙනවා film කියන category එක. ඉතින් ඔයා movie එකක් විශේෂයෙන්ම short film එකක් වගේ කරනවා නම් ඔන්න ඔයාට ඒකට match වෙන license එකක් එක්ක මෙතනින් music අරගන්න පුළුවන්. ඒ වගේම යම්කිසි app එකක් develop කරද්දී ඔයාට ඒකට music අවශ්‍ය නම්, game එකක් develop කරද්දී ඒකට music අවශ්‍ය නම් ඔන්න ඒකට අවශ්‍ය කරන license type එක තියෙන්නේ මේ Enterprise Pro කියන එකේ. ඉතින් මම නම් ගොඩක් creator කෙනෙක් විදිහට ඔයාලට recommend කරන්න මේ පළවෙනි subscriptions දෙක. personal වැඩ කරනවා නම් මේක හොඳටම ප්‍රමාණවත්. ඒ වගේම clients ලගේ වැඩ කරනවා නම් මෙතන business කියන එක හොඳටම ප්‍රමාණවත්. ඒ වගේම මෙතනින් පහතට scroll කරාට පස්සේ ඔයාට මේ හැම subscription එකකටම ලැබෙන features in detail බලා ගන්න පුළුවන්. tracks කොච්චර හම්බ වෙනවද, කොච්චර access හම්බ වෙනවද කියලා. ඒ වගේම මේ subscriptions වල හොඳ comparison view එකකුත් මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් මම විශ්වාස කරනවා අද tutorial එක ඔයාලට ගොඩක් interesting වෙන්න ඇති. ඉතින් ඔයාලගෙත් next project එකට audio හොයනවා නම්, uniqueness එකක් තියෙන audio හොයනවා නම් මෙන්න නීම platform එක අනිවාර්යයෙන්ම try කරලා බලන්න. මම හිතනවා මේකේ තියෙන subscription method එකත් ටිකක් අපිට අනිත් platform එක compare කරද්දී වාසිදායකයි කියලා. ඉතින් ඔයාලගේ අදහස අනිවාර්යයෙන්ම comment කරන්න. ඉතින් ආයතලු tutorial එකක් කරන්නේ මේ බලාපොරොත්තු ඇතුව මම sign out වෙනවා. මම ස්ටිෆන් ඇන්ඩර්ස් ඔයාලා හැමදෙනෙක්ටම සුබ දවසක්. So he's been looking for somebody who could save him instead of searching inside for what they gave him. A strong will, strong mind causes mayhem. We could change the world, change times, rearrange them. Staying on pace, running the race. Life is a chase, I don't want a place, I wanna be first. Work till it hurts, dehydrated thirst till I'm in a hearse.